සුරතලේ සුරතලේ කියලා කිව්වහම අපි හැමෝටම මුලින්ම මතක් වෙන්නේ බල්ලෙක්ව. ඈත අතීතයේ ඉඳන් අද වෙනකම්ම මිනිසාගේ හොඳම මිතුරා බවට පත්වෙන්න බල්ලන්ට හැකියාව ලැබිලා තියෙනවා. අද අපි කතා කරන්න යන්නේ අන්න ඒ වගේ සුරතලෙක් ගැන. කවුද මේ හස්කි කියලා කියන්නේ? හස්කි සුනකයින්ගේ ආරම්භය වසර 3000ක පමණ ඈත අතීතයකට දිව යනවා. සයිබීරියාවේ චක්ති ජනතාව තමයි මෙයාලව මුලින්ම ඇති කරන්න ගන්නේ. ඒ ඔවුන්ගේ දඩයම් භූමි පුළුල් කර ගැනීම සඳහා. දඩයම් කිරීමට අති දක්ෂ මොවුන් 1909 දී ධාවන තරඟයකට මුහුණ දෙනවා. මෙහිදී කැපී පෙනෙන දස්කම් දක්වන මොවුන් තරඟයේ ශූරය බවට පත් වෙනවා. මේ තරඟය බලන්න ආපු චාල්ස් ෆොක්ස් රැම්සේ සහ ඔහුගේ කණ්ඩායම හස්කියන් විශාල ප්‍රමාණයක් ඇලස්කාවට ආනයනය කරගන්න තීරණය කරනවා. මේත් සමගම ලෝකේ පුරා හස්කියන් ව්‍යාප්ත වීම ආරම්භ වෙනවා. ශීත රටවල ජීවත් වන මේ හස්කියන්ගේ ශරීරයත් ඊට ආවේණික විදිහටම නිර්මාණය වෙලා තියෙනවා. අධික සීතලට ඔරොත්තු දෙන්න පුළුවන් විදිහට ඝන ලෝම තට්ටුවක් පිහිටා තිබීමත් හිම වලක්වා ගැනීමට ආමන්ඩ් හැදැති දැස් පිහිටා තිබීමත් මොවුන්ගේ විශේෂ ලක්ෂණයක්. ඒ විතරක් නෙමෙයි ලෝම කබායේ විවිධාකාර රටාවන් සහිත සමහර හස්කියන්ගේ දැස් දෙකම එකම වර්ණයකින් නොවීම මොවුන්ගේ කැපී පෙනෙන ලක්ෂණයක්. සාමාන්‍යයෙන් වැඩුණු හස්කියෙක් කිලෝග්‍රෑම් 20ත් 27ත් අතර බරකින් යුක්ත වෙනවා. බරකට පැටවුන් 6ත් 8ත් අතර ප්‍රමාණයක් බිහි කරන මොවුන් බහුලවම මිය යන්නේ පිළිකා ආසාදනය වීමෙන්. 1925 දී හස්කියන් කණ්ඩායමක් විසින් කුඩා නගරයක් බේරාගත්ත ප්‍රසිද්ධ කතා පුවතක් තියෙනවා. මේ කතාව තමයි කුඩා නගරයක දරුවන් පිරිසක් දරුණු අසනීපයකට ගොදුරු වෙනවා. මේ කාලේ වෙද්දී දරුණු හිම කුණාටු මේ ප්‍රදේශයට බලපානවා. ඖෂධ ප්‍රවාහනය කිරීමට සැතපුම් ගණනාවක් හිමත් සමග පොරබදිමින් අති දුෂ්කර ප්‍රවාහන කටයුත්තකට හස්කියන්ට එකතු වෙන්න සිද්ධ වෙනවා. අවසානයේදී මේ ගමන සාර්ථකව නිම කරන මොවුන් මේ නගරේ බේරගත් වීරයන් ලෙස ඉතිහාසයට එකතු වෙනවා. දෙවැනි ලෝක යුද සමයේදී හමුදාව මොවුන්ව යුද මෙහෙයුම් කටයුතු වලට යොදා ගන්නවා. ඉතා සුළු ආහාරයක් වුණත්ගෙන දිගු දුරක් ගමන් කළ හැකි ලෙහෙසියෙන් විඩාවටපත් නොවන මොවුන් ප්‍රවාහන කටයුතු සඳහා අතීතයේදී බොහෝ සේ දායක වෙනවා. ඒ වගේම ස්වාමියාට කීකරු අවංක පක්ෂපාතිත්වයක් දක්වන මේ හස්කියන් තම ජීවිතය පුදාවුවද ස්වාමියා ආරක්ෂා කරගන්නවා. මේ නිසා අද වෙනකොට මුළු ලෝකය පුරා මොවුන් ව්‍යාප්ත වෙලා තියෙනවා. හස්කියන් ගැන ඕගොල්ලෝ දන්න කරුණුත් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා.